අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ හවස තේ මේසයට ගන්න පුළුවන් රසම රස රුලන් අල්වා රෙසිපි එකක් ගැනයි. එන්න අපි දැන් මේ රෙසිපි එක හදන්නේ කොහොමද කියලා බලමු. අවශ්‍ය ද්‍රව්‍ය: බෙදපු රුලන් ග්‍රෑම් 250ක්, පොල් ග්‍රෑම් 150ක්, රතු සීනි ග්‍රෑම් 400ක්, කජු ස්වල්පයක්, කුඩු කරගත් එනසාලට කිහිපයක්, වතුර කොප්ප 3 කාලක් සහ ලුණු ස්වල්පයක්. සාදා ගන්නා ආකාරය: මුලින්ම වතුර භාජනයට රතු සීනි සහ එනසාල් ටිකක් දාලා ලිපෙන් තියාගන්න. දැන් සීනි ටික දිය වෙලා භාජනයේ වටෙන් බුබුලු දානකොට පොල් ටික එකතු කරගන්න. ඊට පස්සේ කජු සහ ලුණු ටිකත් ඒකටම එකතු කරගන්න. දැන් මේ මිශ්‍රණය ලිපෙන් බාගෙන බෙදපු රුලන් ටික ටික එකතු කරගන්න. දැන් මේ බෙදපු රුලන් ටික එකතු කරගත්තට පස්සේ ට්‍රේ එකකට බෙදපු රුලන් ටිකක් කිසලා ඉන්පසු හදාගත් රුලන් මිශ්‍රණය එකතු කරගන්න. දැන් මේ ට්‍රේ එකට එකතු කරගත් රුලන් මිශ්‍රණය තුනී කරපු ගමන්ම කෑලි ඉරි ගහලා තියාගන්න. මේක හොඳින් නිවුණාට පස්සේ කෑලි වෙන් කරගන්න. ඔන්න එහෙනම් හවස තේ මේසයට අවශ්‍ය රසම රස රුලන් අල්වා රෙසිපි එක රෙඩි. ඉතින් ඔයාලත් අද අපි කිව්ව මෙන්න මේ රසම රස රෙසිපි එක නිවසේදී සාදා රස බලා ගන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝස් නරඹන්න අදම අපේ channel එක subscribe කරගන්න.